දවසක් කියනවා සියලු දෙනාටම අදාරගෙන ආවේ අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් සුපිරිම වෙබ්සයිට් එකක්. යන්න වෙබ්සයිට් එකට යන්න කලින් දියක් කියන්න කැමතියි. තාමත් මගේ channel එකට අලුත් නම් මගේ channel එක subscribe කරන්න. subscribe button එකට එහා පැත්තෙන් මතුවෙන notification bell එකත් all කරලා තියාගන්න. එතකොට මගේ channel එකෙන් දාන සෑම e-money video එකක්ම ඔයාලට එසනින් බලා ගන්න පුළුවන්. යන්න video එකට යන්න කලින් මේ video එකට like එකක් දාන්න. මේ video එකේ පහළ description box එකේ මේ video එකේ link එක දාලා තියෙනවා. යන්න link එක කරහා website එක එකතු වෙන්න. එහෙනම් යන්න video එකට like එකක් දාන්න. එහෙනම් යමු අද video එකට. යන්න මේ විදිහට තමයි අද වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ බලා ගන්න පුළුවන් register mining withdraw මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ විදිහට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. මේ විදිහට පල්ලෙහාට යන්න. මෙතන තියෙනවා යාලගේ total users ප්‍රමාණය, total deposit ප්‍රමාණය බලා ගන්න පුළුවන් සහ මේ total paid සහ online days බලා ගන්න පුළුවන්. මේ විදිහට පල්ලෙහාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ වෙබ්සයිට් එක කරා මුදල් උපයන්නේ කියලා. ඒකට මේ get start කියන බටන් එක ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ එන wallet address එකක් දාන්න කියලා තියෙනවා. ඔයාලගේ wallet address එක මෙතනින් paste කරලා මෙන්න මේ start mining කියන බටන් එකට ටච් කරන්න. හරි ඊට පස්සේ බලන්න පුළුවන් මෙතන mining එනවා. ඊට පස්සේ මේ විදිහට පල්ලෙහාට බලා ගන්න පුළුවන්. මෙතන ඊළඟ total referrals ලා currency value hash power මෙතනින් බලා ගන්න පුළුවන්. මේ විදිහට ගොඩක් ඒවා මෙතන පල්ලෙහාට ගියට පස්සේ බලා ගන්න පුළුවන්. ඉතින් අල්ල මේ විදිහට මෙන්න මේ ඉරි කැල තුන ටච් කරන්න. ඊට පස්සේ යනකොට බලන්න පුළුවන් dashboard account history deposit withdrawals referrals FAQs new support center සහ මෙන්න මේ විදිහට deposit withdraw කියන එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් යන්නේ මෙතන මෙන්න මේ විදිහට මම මේ referral කියන එකට ටච් කරනවා. මේ විදිහට ඊට පස්සේ යන්න මෙන්න මේ විදිහට referral link එකක් එනවා. ඔයාලට තියෙන්නේ මෙන්න මේ referral link එක copy කරගෙන මේ referral link එක හරහා ඔයාට ඔයාගේ යාළුවෝ සම්බන්ධ කරගෙන ඔයාට මේ website එකේ වැඩ කරන්න පුළුවන්. යාළුවොත් සමග මේ website එකේ එකතු වෙලා යාළුවෝ වැඩ කරන එකෙන් commission එකක් 10%ක commission එකක් ඔයාට යාළුවොන් එකතු කරගෙන මේ website එකේ වැඩ කරන්න පුළුවන්. ඉතින් අන්න මේ විදිහට referral list එක පෙන්නනවා මේ විදිහට. මෙන්න මේ විදිහට මේ ඉරි කැල තුන touch කරන්න නැවත හරි යන්න ඊට පස්සේ මෙන්න මේ withdraw කියලා බටන් එකක් තියෙනවා. withdraw බටන් එකට ටච් කරන්න. ඊට පස්සේ මේ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ යාළුවා ඔයාලගේ withdraw history එක බලා ගන්න පුළුවන්. withdraw කරලා තියෙනවා මේ විදිහට withdraw history එක බලා ගන්න පුළුවන්. මම withdraw කරලා නැති හින්දා මෙතන කිසිම දෙයක් නැහැ. ඉතින් යාළුවා මේ විදිහට නැවත මෙන්න මේ කැල තුන ටච් කරන්න. හරි යාළුවනේ ඊට පස්සේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන මේ deposit කියන බටන් එක තියෙනවා. මෙතනක් තියෙනවා. අපි යාළුවනේ මේ deposit කියන බටන් එක ටච් කරමු. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට minimum ගාණක් දාලා මෙතන මේ buy now කියන එක අරහා ඔයාලට මුදල් උපයන්න පුළුවන්. මේ විදිහට ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට ඉතින් අල්ල මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ගොඩාක් ලොකු process එකක් තියෙන වෙබ්සයිට් එකක් නෙවෙයි මේ ගොඩාක් ලේසි සරල වෙබ්සයිට් එකක් මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් යාළුවනේ අපි බලමු කොහොමද අපි මේ මුදල් අපි මේ වෙබ්සයිට් එක කරා හොයාගත්තු මුදල් අපි මේ අතට ලබා ගන්න. හරි යාළුවනේ ඊට පස්සේ බලමු කොහොමද මුදල් උපයන්නේ කියලා අපේ අතට ගන්න කොහොමද. මෙන්න මේ withdraw කියන බටන් එක ටච් කරන්න. ඊට පස්සේ හරි අනේ මේ විදිහට මෙන්න මේ විදිහට මේ deposit එක අරහා ඔයාගේ මුදල් මේ withdraw එක අරහා මුදල් ඔයා amount එක type කරලා withdraw කියන බටන් එක touch කරාම ඔයාට ඒ withdraw එක ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ගොඩක් ලේසි සරල website එකක්. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි අද ගෙන ආපු website එක ඔයාලට වැඩ කරන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ website එක ගොඩාක් ලේසි වෙයි ඔයාලට වැඩ කරගෙන යන්න. ගොඩක් සරල පහසු website එකක්. ඉතින් යාළුවනේ මම හිතනවා අද ගෙන ආපු වෙබ්සයිට් එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වගේ තවත් සරල වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක් ජය වේවා.